අයබෝවන් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Fiverr එකේ කරන්න තියෙන ලේසිම වැඩ නෙවෙයි Fiverr එකේ කරන්න තියෙන හොඳම වැඩ නැත්තම් ට්‍රෙන්ඩින් වැඩ. එතකොට මම කලින් වීඩියෝ එකේදී කතා කරා Fiverr Seller account එකක් නිවැරදිවම හදාගන්න විදිය ගැන. එතකොට අද වීඩියෝ එකේදී අපි බලමු Fiverr එකේ කරන්න තියෙන හොඳම වැඩ මොනවද කියලා. මේ තියෙන්නේ ඊයේ හදාගත්ත සයිට් එක. එතකොට මේකේ තියෙනවා මෙන්න මේ වගේ කැටගරිස් ටිකක් තියෙනවා. මේ කැටගරි මම හැම දෙයක්ම මම පැහැදිලි කරන්නම් ඉස්සරහට Fiverr එකේ A to Z හැම දෙයක්ම මේ channel එකේ කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. වීඩියෝ එකට like එකක් අනිවාර්යයෙන්ම දාන්න. හරි. මෙන්න මෙතන තියෙනවා trending කියන කැටගරි එක. මේක තමයි පෙන්වන්නේ මේ කාලේ ට්‍රෙන්ඩින්ග් නැත්තම් මේ කාලේ කරන්න හොඳම වැඩ ටික. එතකොට දැන් මේ අද පෙන්වන වැඩ ටික නෙවෙයි ඊගාව මාසේ තියෙන්නේ. මේක කාලෙන් කාලෙට වෙනස් වෙනවා. දැන් කලින් මේකේ තිබුණ NFT ලොකුවටම තිබුණා. දැන් NFT පැත්තේ ගොඩක් දේවල් අයින් වෙලා මේ වගේ කාලෙන් කාලට එන දේවල් තමයි මේකේ තියෙන්නේ. අපි බැලුවොත් Fiverr එකේ මේ දවස්වල ට්‍රෙන්ඩින්ග්ම දේවල් ටික තමයි මේ ටික. මෙතනින් ගත්තොත් greeting and වීඩියෝ කතන්දරේ ඔයාලට මේක කරන්න පුළුවන් ගොඩක් ලේසි වැඩ තමයි තියෙන්නේ. දැන් ගත්තොත් මෙන්න මේ දේ ගන්නකෝ. දැන් මෙයා කරන්නේ මේ බලන්න මෙයා gig එකක් මේ දාලා තියෙන මේ හැම දෙයක්ම මම A to Z කතා කරනවා. මේ වීඩියෝ එක බලන කෙනෙක්ගේ මගේ අරමුණ තමයි ස්කිල් එක ඉම්ප්‍රූව් කරගන්න විදිය සහ ස්කිල් එකක් නැත්තම් ඒක හදාගන්න මොකක් හරි ටාගට් එකක් දෙන එක තමයි මගේ මේ වීඩියෝ එකේ ටාගට් එක වෙන්නේ. එතකොට මේ බලන්න දැන් මෙයා කරන්නේ කාගේ හරි කෙනෙක්ගේ බර්ත්ඩේ එකට විශ් කරන්න වීඩියෝ එකක් හදන එක. මේ එකම ඩාන්ස් එක මෙන්න මේ වගේ බෝඩ් එකක් අල්ලගෙන ඒකට ෆොටෝ එකක් දාලා ඒක ලියලා ඩාන්ස් කරන එක තමයි මෙයා කරන්නේ. මේ බලන්න එකම ටික තමයි කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් හදන්න මෙයා මේ වචන ගන්නට මේ වගේ තියෙනවා $10ත් 20ත් අතර ගාණක් ගන්නවා. මේ වෙද්දිත් මෙයාට ඔඩර් 5ක් ඇවිල්ලා තියෙනවා දැනට සබ්මිට් කරපුවා නැති. ඒ කියන්නේ $50ක වැඩ 100ක වැඩ දැනට මෙයාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේවා ගොඩක් ලේසි වැඩ. මෙතනම තියෙනවා මේ ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන් වැඩ. මේ බර්ත්ඩේ එකට විශ් කරන දේවල් එක එක හරි සරල දේවල් තමයි මෙතන තියෙන්නේ. එතකොට මේකට ඔයාට ඕන වෙන්නේ වීඩියෝ එඩිටිං ස්කිල් එක විතරයි. ඉතින් ඔයාට මේක ෆෝන් එකෙන් වුණත් මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් බලන්න ඊට පස්සේ ගත්තොත් එහෙම drop shipping කියලා දැන් මේගොල්ලෝ ලංකාවේ දැන් මේක ගොඩක් ජනප්‍රිය දෙයක්. drop shipping කියන්නේ ලෝකෙත් ජනප්‍රිය දෙයක්. ලංකාවේ විතරක් නෙවෙයි. මේ දැන් ඔයාට වෙබ්සයිට් එකක් හදන්න පුළුවන් කියලා හිතන්නකෝ. ඔයාට WordPress වලින් හෝ මොනම ආකාරයකින් වෙබ්සයිට් එකක් හදන්න පුළුවන් නම් ඔයා දාන්න එපා Fiverr එකේ ඔයාට වෙබ්සයිට් හදන්න පුළුවන්. I will create website කියලා දාන්න එපා. ඔයාට දාන්න පුළුවන් I will create drop shipping website. ඔයා හදන්නේ drop shipping website එකක්. එතකොට මේවා ඉගෙන ගන්න කෙනෙක්ට නම් WordPress course තියෙනවා, web designing course තියෙනවා, Shopify course තියෙනවා. මේ වගේ දෙයක් කරලා ඔයාට පුළුවන් ඔයාගේ web designing, web developing skill එක improve කරගන්න පුළුවන් මේ වගේ දෙයකට enter වෙන්න. දැන් ගත්තොත් එහෙම මෙයා කරන්නේ මේ බලන්න මේගොල්ලෝ ගොඩ දෙනෙක් කරන්නේ drop shipping website හදන එක මෙතන ඉන්න කට්ටියකින්. ඒ ඇත්තටම ගොඩක් අමාරු වැඩ නෙවෙයි. දැන් WordPress වලින් හදනවා නම් wordpress.com එකට ගිහිල්ලා හරි මොකක් හරි hosting එකක් අරගෙන WordPress දාලා ඒකට WooCommerce plugin එකත් එක්ක element දාලා තමයි මේක හදන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් WooCommerce website එකක් හදන්නේ. එතකොට මේවා ගොඩක් අමාරු වැඩ නෙමෙයි. ලොකු demand එකක් තියෙන වැඩ මේ web designing වැඩ. ඒ කියන්නේ ගොඩ දෙනෙක් Fiverr එකෙන් සාර්ථක වෙලා තියෙන්නේ මේ web designing පැත්තේ වැඩ කළා. දැන් අවුරාන් වගේ කැරක්ටර් එකක් ගත්තොත් එයා Shopify site හදලා තමයි ගොඩක් Fiverr එකේ සාර්ථක වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයා මේ පැත්ත ඉගෙන ගන්නවා නම් ඔන්න එක පැත්තක් තියෙනවා website හදන එක. drop shipping website, WooCommerce website හදන එක. අනිත් පැත්ත තමයි drop shipping එක යනවා video editing side එකේ කොටසක්. ඒ තමයි drop shipping video ad. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔයාට කවුරු හරි එව්වොත් යම් කිසි ප්‍රොඩක්ට් එකක්. දැන් හිතන්නකෝ AliExpress link එකක් කියලා.
AliExpress link එකක් එව්වොත් ඒකේ තියෙන photos ටිකක් දාලා පොඩි වීඩියෝ කැල් ටිකක් දාලා ඔයාලට හදන්න තියෙන්නේ මෙන්න මේ වගේ වීඩියෝ එකක්. මේවා මේ වෙද්දි මමත් කරන දේවල්. ඉතින් මේවා මේ ගොඩක් අමාරු වැඩ නෙමෙයි. මේ බලන්න මේ වගේ කොටස් ටිකක් මේවා AliExpress එකේම තියෙනවා. අරගෙන දාලා හදන්න තියෙන්නේ. ඊට පස්සේ මේ දවස්වල තවත් ට්‍රෙන්ඩින් දෙයක් තමයි image editing කියලා කියන්නේ. image editing කියන්නේත් ඇත්තට මේ ගොඩක් දෙනෙක් මේක ඉන්නවා background remove කරන කට්ටිය, color gradation කරන කට්ටිය. ඒ වගේ දැන් image එකක දැන් මේවා හදන්න Photoshop වල ගොඩක් ලේසි. මේවා හරි අමාරු වැඩ නෙවෙයි. දැන් මේ background remove කරන වගේ වැඩවලට නම් මේ background remove වැඩවලට නම් ඕන තරම් online site පවා තියෙනවා. එතකොට මේ වගේ එක්ක Photoshop පැත්තෙන් මොකක් හරි skill එකක් හදා ගන්න ඕන Fiverr එකේ දෙයක් කරනවා නම් skill එකක් නැතුව Fiverr එකේ පැවැත්මක් නැහැ. skill එකක් තිබ්බා කියලාත් බෑ. skill එක හොඳ skill එකක් බවට ඔයා training වෙලා ඒක පරිවර්තනය කරගන්න ඕන. ඊට අමතරව හොඳයි වීඩියෝ එඩිටින් පැත්තෙම තියෙනවා මේ වීඩියෝ එඩිටින්. ඊට පස්සේ වීඩියෝ එඩිටින් පුංචි ඇඩ්වර්ටයිස්මන්ට් හදන ඒවා තියෙනවා. ඊට පස්සේ ලෝගෝ ඇනිමේෂන් හදන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මේ වගේ දේවල් ටෙම්ප්ලේට් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒකට මෙයාලා දෙන ලෝගෝ එක ඇඩ් කරලා කරන්න පුළුවන්. මේ ගේම් ට්‍රේලර්ස් මේවා ගොඩක් අමාරු දේවල් නෙවෙයි. මම මේ වෙද්දි කරන්නේ වීඩියෝ එඩිටින් පැත්ත තමයි ફોකස් කරලා කරන්නේ. ඊට පස්සේ ඔයාලට ඔය ප්‍රෝග්‍රෑමින් පුළුවන් කෙනෙක් නම් ඒ පැත්තේ වැඩ තියෙනවා. NFT වෙබ්සයිට් කියන්නේ ඇත්තටම කිව්වොත් WordPress වලට elements දාලා සාමාන්‍ය හදන වෙබ්සයිට් එකක්. ඉතින් මෙන්න මේ වගේ Fiverr එකට එන හොඳම වැඩ ටික තමයි මෙන්න මෙතන පෙන්වන්නේ. එතකොට මෙතනින් ඔයා ඉන්ටරෙස්ට් එකක් තියෙන පැත්තක් තෝරගෙන ඔයා මේකේ දෙයක් හොයා ගන්න ඕනේ. තමන් මේක කරනවා කියලා දෙයක් හොයා ගන්න ඕනේ. ඒ හොයද්දී හැමෝම කරන දෙයක් හොයන්න එපා. ටිකක් යුනික් දෙයක් හොයන්න හැම වෙලාවෙම උත්සාහ කරන්න. දැන් ගත්තොත් social media ads කියලා එකක් තියෙනවානේ. mobile campaign කියලා එකකුත් තියෙනවා. ඉතින් social media ad කියන එක ගත්තොත් මේ බලන්න දැන් මෙතන ඉන්නවා 28560 දෙනෙක් ඉන්නවා මේක කරන කට්ටිය. එතකොට ඒ වගේ එකක් කරන්න ගත්තම් චුට්ටක් අමාරුයි. ඉතින් හැම වෙලාවෙම බලන්න 1000ක් 2000ක් 500ක් වගේ කරන කැටගරි එකක් තෝරගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මේ මොකප් කියලා එකක් තියෙනවා. මොකප් දැන් අපි බලන දවස්වල මොකප් වලට 70 ගාණයි ඉන්දිය. දැන් 4000 ගාණක් ඉන්නවා. මොකප් කියන්නේ මහා අමාරු දේවල් නෙමෙයි. මේවා හරි සරල දේවල්. මේ වගේ දැන් මේ දන්නේ නැති කෙනෙක්ට මේ වගේ කාගේ හරි Fiverr ප්‍රොෆයිල් එකකට ඇවිල්ලා මෙයා කරපු වැඩ මේක බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ෂර්ට් එකකට මේ වගේ ලෝගෝ එකක් දාලා අන්න ඒ වගේ මොකප් එකක් හදන එක තමයි මේ වගේ වැඩවලදී වෙන්නේ. ඉතින් මොකක් හරි ස්කිල් එකක් ඔයා හදා ගන්න ඕන Fiverr එකේ වැඩ කරද්දී. ඔයාට දැන් මෙතන ගත්තොත් graphic පැත්තෙන් Adobe Illustrator පුරුදු වෙන්න පුළුවන්. Photoshop course තියෙනවා. ඉතින් පොඩි short course තියෙනවා YouTube එකේ තියෙනවා. ඕන තරම් ආයතන දැන් මේ උගන්වනවා. මේ වගේ මොකක් හරි එකක් කළා ටිකක් පුරුදු වෙලා Fiverr එකේ search කරන්න ඕන තමන් කරන්න පුළුවන් වැඩක් අපි හොයා ගන්න ඕන. ඉතින් අපි මේ වීඩියෝ එකේදී පෙන්වන්නේ Fiverr එකේ කරන්න පුළුවන් හොඳම වැඩ ටික. එතකොට ඒක trending කියන එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. අපි ඊගා වීඩියෝ එකේදී කතා කරමු Fiverr එකේ කරන්න පුළුවන් ලේසිම වැඩ. පුංචි ස්කිල් එකකින් උනත් කරන්න පුළුවන් වැඩ. ඊගා වීඩියෝ එකේදී අපි කතා කරමු. වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා සෙට් වෙන්න. එහෙනම් කාලය අරගෙන වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි.